කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් කාන්තාවක් වන මට සහ කාන්තාවන් වන ඔබට තියෙන ලොකුම ගැටලුකාරී තත්වයක් විසඳෙන විදිහක් තමයි අද ඔයගොල්ලන්ට මම කතා කරන්න යන්නේ. ඒ ඇවිල්ලා සාමාන්‍යයෙන් පීරියඩ් එක හැදුනම අපේ බඩේ ඇතිවෙන ක්‍රෑම්ප්ස් පාලනය කරගන්නේ කොහොමද කියලා. මොකද ගොඩක් වෙලාවල් වලට මේ බඩේ ඇතිවෙන ක්‍රෑම්ප් එක හින්දා අපේ දෛනික වැඩ කටයුතු පවා කරගෙන යන්න අපහසු තත්වයක් ඇති වෙනවා. ඉතින් මෙන්න මේ හේතුව හින්දාම තමයි හිතුවේ බඩේ මේ ඇතිවෙන ක්‍රෑම්ප්ස් කොහොමද අපි නැති කරගන්නේ නැත්නම් අවම කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකකින් ඔයගොල්ලෝට කතා කරන්න හිතුවේ. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉස්සෙල්ලාම අපි බලමු කොහොමද පීරියඩ් එකක් හැදෙනකොට මෙන්න මේ පීරියඩ් ක්‍රෑම්ප් එක ඇති වෙන්නේ ඇයි කියලා. ගොඩක් වෙලාවල් වලට අපේ පීරියඩ් එක හැදෙනකොට ගර්භාෂයේ තියෙන ගර්භාෂ බිත්තිවල තියෙන අනවශ්‍ය කොටස් අපේ ලේ වලට එකතු වෙලා ගැප් ගෙල හරහා අපේ ශරීරයෙන් ඉවත් වීමක් තමයි සිද්ධ වෙන්නේ. මෙන්න මේ කොටස් වශයෙන් අපේ ලේ වලට එකතු වෙලා ඉවත් වෙනකොට තමයි අපිට ගොඩක් වෙලාවට යටි බඩේ මෙන්න මේ ක්‍රෑම්ප් එක ඇති වෙන්න ගන්නේ. ඉතින් අපි දැන් බලමු එහෙනම් මෙන්න මේ ක්‍රෑම්ප් එක අවම කරගන්න නැත්නම් පාලනය කරගන්න අපිට මොනවාද ගෙදරදීම කරන්න පුළුවන් කියලා. පළවෙනි උපක්‍රමයේ විදිය තියෙන්නේ හීට් එක. නැත්නම් අපි ඒ කාලේ ඉඳන් අපේ අම්මලා ආච්චිලා එහෙම අපිට කියන කතාවක් නේ පීරියඩ් එක හැදුනම බඩ රිදෙනවා නම් පුළුවන් තරම් උණු වතුර බෝතලයක් අපේ බඩ උඩ තියාගන්න කියලා. අන්න ඒ ක්‍රමය ඇත්තටම ගොඩාක් සාර්ථක ක්‍රමයක්. ගොඩක් වෙලාවට අපේ හීට් එකක් අපි තිබ්බොත් මෙහෙම යටිබඩේ ඒ පැත්තට ගොඩක් වෙලාවට ඒ යටිබඩේ හරියේ තියෙන මසල්ස් ඔක්කොම රිලැක්ස් කරන්න මෙන්න මේ හීට් එක අපිට උදව් වෙනවා. ඉතින් හීට් එක තියන්න අපිට පුළුවන් උණු වතුර බෝතලයක් පාවිච්චි කරන්න නැත්නම් අපිට පුළුවන් හීට් පෑඩ් එකක් පාවිච්චි කරන්න. හීට් පෑඩ් එකක් ගෙදරදීම හදා ගන්නත් හරිම ලේසි. කරන්න තියෙන්නේ හාල් ටිකක් අරගෙන මෙන්න මේ වගේ කොට්ටයක් වගේ රෙදි කැබැල්ලකින් මහගත කොට්ටයක් වගේ හදලා මෙන්න මේක ඔයගොල්ලන්ට පුළුවන් මයික්‍රෝවේව් එකේ මිනිත්තුවක් දෙකක් රත් වෙන්න තියලා අන්න ඒක ඔයගොල්ලෝගේ යටි බඩේ ඒරියා එකට මේ තියන්න පුළුවන්. එතකොට ඒකිනුත් ඔයගොල්ලන්ට හීට් පෑඩ් එකක් විදිහට තමයි එන්නේ ඒ රයිස් හීට් පෑඩ් එක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මසල්ස් රිලැක්ස් වෙලා ඔයගොල්ලෝගේ යටි බඩේ තියෙන ක්‍රෑම්ප් එකේ අඩු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් හොට් ටවල් එකක් පාවිච්චි කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් උණු වතුරේ පොඟවපු තුවායක් අරගෙන ඒක හොඳින් වතුර ටික මිදිකලා ඉවත් කරලා ඔයගොල්ලෝගේ යටිබඩ හරියෙන් තියාගන්න පුළුවන්. ඉතින් මේ හීට් පෑඩ් එකක් නැත්නම් උණු වතුර බෝතලයක් නැත්නම් මේ වගේ හීට් ටවල් එකක් ඔයගොල්ලන්ට මිනිත්තු 5-10ක් අතර ප්‍රමාණයක් තියන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඔයගොල්ලෝගේ lower abdominal muscles වලට ගොඩක් හොඳ රිලැක්සේෂන් එකක් දෙන්න පුළුවන්. දෙවනි ක්‍රමයේ විදිහට තියෙන්නේ ගොඩක් කට්ටිය මෙන්න මේ පීරියඩ් එක හැදුනම ජිම් යන කට්ටිය ජිම් යන එක නතර කරනවානේ. ඇත්තටම වෙන්න ඕනේ මේකේ අනිත් පැත්ත. ගොඩක් වෙලාවට අපිට පීරියඩ් එක හැදුනම අපි හොඳට ඇක්ටිව් විදිහට හිටියොත් අපි ඒ කාලෙත් හොඳට වර්ක් අවුට් කරොත් අපේ ශරීරය හොඳට වෙහෙස වෙන විදිහට අපි වැඩ කරොත් ඒක ගොඩක් උදව් වෙනවා අපිට මෙන්න මේ ක්‍රෑම්ප්ස් එන්නේ නැති වෙන්න වග බලා ගන්න. මොකද හේතුව අපේ ගොඩක් මසල්ස් හොඳට වැඩ කරද්දී මේ ක්‍රෑම්ප්ස් එන්නේ නැහැ. එතකොට ගොඩක් පුළුවන් ඔයගොල්ලන්ට ඒ දවස්වල ගොඩක් ස්ටමක්ස් වගේ එක්සර්සයිස් කරන එක නෙමෙයි ගොඩක් කාඩියෝ පැත්ත කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඇවිදින්න පුළුවන් නම් නැත්නම් ජොග් කරන්න පුළුවන් නම් යෝගා පෝසස් සමහර වෙලාවල් වලට තියෙනවා මෙන්න මේ ක්‍රෑම්ප්ස් අඩු වෙන්න ඉන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඔයගොල්ලන් try කරලා බලන්න පුළුවන් ඔයගොල්ලෝගේ පීරියඩ් එක හැදිලා තියෙන දවස්වලදී. තවත් දෙයක් තමයි ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගේ වෛද්‍යවරයාගේ උපදෙස් මත විටමින් D සප්ලිමන්ට් එකක් මේ දවස්වලට පාවිච්චි කරන්න. මොකද විටමින් D සප්ලිමන්ට්ස් අපිට උදව් වෙනවා මෙන්න මේ බ්ලඩ් ක්ලොට්ස් ඇති වෙන්නේ නැති වෙලා අපේ බ්ලඩ් ෆ්ලෝ එක ගොඩක් ස්මූත් බ්ලඩ් ෆ්ලෝ එකක් බවට පත් කරන්න. ඉතින් විටමින් D ටැබ්ලට්ස් හැම එක්කෙනෙක්ටම ගන්න බෑ. ඒක ගොඩක් වෙලාවට හොඳයි තමන්ගේ වෛද්‍යවරයාගෙන් උපදෙස් අරගෙන විටමින් D සප්ලිමන්ට් එකක් මේ දවස්වලට හරි නැත්නම් ගොඩක් වැඩිපුර ක්‍රෑම්ප්ස් එන කෙනෙක් නම් දිගටම හරි ගන්න තමන්ගේ වෛද්‍යවරයාගේ උපදෙස් අරගෙන. මීට අමතරව අපි හැමෝම දන්න දෙයක් ඇවිල්ලා පීරියඩ් එක හැදෙනකොට චොක්ලට් කන්න ගොඩක් දෙනෙක්ට ක්‍රේවින්ග්ස් එනවා. ඉතින් ඇත්තටම චොක්ලට් කියන්නේ හොඳ දෙයක්ද? ගොඩක් දෙනෙක් මේ ප්‍රශ්නේ මගෙන් අහලා තියෙනවා. චොක්ලට් කියන්නේ ඇත්තටම ගොඩක් හොඳ දෙයක් අපි පීරියඩ් එකේ දවස් වලට පාවිච්චි කරන්න. හැබැයි චොක්ලට් කිව්වම මේ මිල්ක් චොක්ලට් නෙමෙයි ගොඩක්
අපේ ශරීරයට අවශ්‍ය ඩාර්ක් චොක්ලට්. මොකද ඩාර්ක් චොක්ලට් වලට හැකියාව තියෙනවා මෙන්න මේ ක්‍රෑම්ප්ස් අපේ අඩු කරලා අපේ බ්ලඩ් ෆ්ලෝ එක ස්මූත් බ්ලඩ් ෆ්ලෝ එකක් බවට පත් කරා. හැබැයි මීට අමතරව ගොඩක් දෙනෙක් මෙන්න මේ කැෆීන් පාවිච්චියට පුරුදු වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කැෆීන් අඩුවෙන් පාවිච්චි කරනවා. කෝපි වගේ දේවල් අඩුවෙන් පාවිච්චි කරනවා නම් හොඳයි. ඒත් එක්කම සීනි අධික ආහාර අඩුවෙන් ගන්නවා නම් මේ දවස්වල ගොඩක් හොඳයි. ඔයාට ක්‍රෑම්ප් ඇති වෙන කෙනෙක් නම්. හැබැයි දැන් මේ දවස්වලට ඔයගොල්ලෝගේ ක්‍රෑම්ප් එක පාලනය කරගන්න හොඳ කේම જાතිත් තියෙනවා. විශේෂයෙන්ම කෝමාරිකා දැන් වෙළඳපොලේ ඔයගොල්ලන්ට ජූස් විදියට ගන්න පුළුවන්. නැත්නම් ගෙදරදී නම් කෝමාරිකා අරගෙන කෝමාරිකා එකේ මැද තියෙන ජෙල් එක අරගෙන ඔයගොල්ලෝ වතුර ටිකක් එක්ක බ්ලෙන්ඩ් කරලා ඒ දවස්වලට බොන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඇඟ කූල් කරනවා. ඒත් එක්කම පීරියඩ් ක්‍රෑම්ප්ස් වලටත් ගොඩක් හොඳ දෙයක්. ඊටත් අමතරව ඔයගොල්ලන්ට පුළුවන් ඉඟුරු. ඔයගොල්ලෝ ප්ලේන් ටී එකක් බොනවා නම් තේ එකක් බොනවා නම් අන්න ඒකට පවා ඉඟුරු දාලා බොන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. නැත්නම් තේ බොන්න නැති කෙනෙක් නම් මං වගේ ඔයාලට පුළුවන් ඉඟුරු සාමාන්‍යයෙන් අඟලක විතර ප්‍රමාණයක් අරගෙන හීනියට කපලා ඒක උණු වතුර තැම්බෙන්න දෙන්න මිනිත්තු 2ක් 5ක් අතර ප්‍රමාණයක් තැම්බෙන්න දීලා එන්නේ ඉඟුරු තම්බාගත වතුර ඔයගොල්ලන්ට පීරියඩ් එක හැදිච්ච දවස් වලට බොන්න පුළුවන්. මේකත් ඔයගොල්ලන්ගේ ක්‍රෑම්ප් පාලනය කරන්න උදව් වෙයි. ඊට අමතරව ඔයගොල්ලන්ට පීරියඩ් එක තියෙන කාලේ අන්නාසි එත් එක්කම ෆ්ලෙක්සීඩ් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් නම් ඊට අමතරව කැමොමයිල් ටී වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් ඔයගොල්ලන්ට උදව් වෙයි. ඔයගොල්ලෝගේ ඇඟේ තියෙන මෙන්න මේ ක්‍රෑම්ප් ගතිය අඩු කරගන්න. ඊට අමතරව ගොඩක් හොඳයි පීරියඩ් එක තියෙන කාලේට ඔයගොල්ලන්ට හොඳට හයිඩ්‍රේට් වෙට ඉන්න පුළුවන්. නැත්නම් නිතර වතුර බොන්න පුළුවන් නම් මම පහුගිය දවසේ කිව්වා කසකසායට වල තියෙන ගුණාත්මක භාවය මෙන්න මේ කසකසායට දාපු වතුර උනත් පානය කරන එකෙන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ පීරියඩ් එක දවස්වලට ටිකක් පහසුවෙන් තමන්ගේ දෛනික කටයුතු කරගෙන යන්න උදව් වේවි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. අලුත් වීඩියෝ එකකින් එහෙනම් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා channel එක දැම්ම subscribe කරන්න. ඒත් එක්කම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න මේක Facebook එකේ share කරන්න. එහෙනම් ඉක්මනටම හම්බෙමු. bye